ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ පුංචි ඔයාලට මහින්දාගමනය චිත්‍රයට නගන හැටි මම එක දවසක් කියලා දුන්නා. ඉතින් පුතේ මම අද කියලා දෙන්නේ ඔයාලට රජතුමා අඳින්න පුළුවන් තව විදියක් ගැන. මේ විදියට පුතාලා ඇඳලා පුරුදු වෙන්න. ඒ වගේම මම පුතාලට ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ මිහිඳු හාමුදුරුවෝ අඳින විදිය. දැන් අපි රජතුමා අඳින්න පටන් ගමු.
පුතේ මම අද ඩ්‍රෝවින් එක කලර් කරන්න නැහැ පුතාලා කලර් කරන්න. ආයෙත් පුළුවන් ඉක්මනින්ම පුතාලට වීඩියෝ එකක් එවන්නම්. බුදුසරණයි.